මලියදේව මහරහතන් වහන්සේ වැඩ සිටිය කටාරම් කෙටු ගල්ලෙනයි මේ. මෙය පිහිටා තිබෙන්නේ අරන්කැලේ අරණ්‍ය සේනාසනය තුලයි. නිග්ලේසී මහරහතන් වහන්සේ නමක් මෙහි වැඩ සිටි බැව් හැඟෙන අద్භූත සුන්දරත්වයක් මෙහි දකින්නට ලැබේ. මගඵලලාභී උතුමන් පතන දැඩි ශාන්තිකර නිහැඬියාව ඇති බැවින් සිත සමාධිගත කරන්නට බෙහෙවින් එය උපස්තම්භක වේ. මෙහි මධ්‍ය කුටිය දෙපසින් කුඩා කුටි දෙකකි. ඉදිරිපස යම් පියැස්සක් තිබූ බවට එය රඳවා තැබූ කුටීර අදටත් දකින්නට ලැබේ. කැටයම් සහිත ගල් කණු අවට තැනින් තැන නටබුන් වී ගිය ආකාරය දකින්නට ලැබේ..